Supiri suanda tien ne, dengi tien batte kak tama awasya ne. Rasa balan ne tu inda puluan dene. Midi sering jadi sambole hadapu Lucinda nenda mata kayak ini. Ini ngapi Lucinda nenda lagi dera apa? Ini nenda kau mas subuh dasar. Subuh dasar. Ada apa itu me apa me tora peti deka pot dak apa itu jadi world hadalah dendu sambole aku dia apa itu hadal kan? Me bajine dala wahala tuh ini me dem me kali hela jadi peti aja na me kali kapal badin do na. Badin do na istri mana? Oh tel dala badin do na. Ini ek me balan deh me superi itu mati ya na tora jadi ek. Apa ini Nanda tak kira lah, aduh ganda iya ni. Dan me badan yang dia taragan lah, kali kapal sama tapi dia tel badan itu lando. Nanda cepat. Dan me jadi peti dek api dengan gatta ni badan yang dia itu, dan taragan ni berella me kali kapal saudara tika mengganti erla sama iya ganda ni. Dan ni memang kali kapal gandol, kali kapal lara gan, tapi me pilih sendu atau ni saudan don, lunu yang na saudan don. Ini dia kali kapal. Lunu rasa ready ni saat amai me dia parak itu rasa saudal gan ni. Dan kapal lagi rat. Dapat itu je ni, me lumayan ketika soda lah, under atau miri kalara gana. Me tel bahagian itu dah andai tu je ni. Tel ni pun dia. De parak kat atas soda pun me lumu kat iya no. Binari pahat dah, tiap mana honda itu awat ni. Binari dah ayak kaget iya no, mana dapat ikat de parak kaget soda ni lumu kat iya no. Iya no, ne. Ikut mana soda lah janda tuluang. Oh ne. Alun godak madu na tegi rasa netu iya no. Rasa netu iya no, ne. Pada mana? Lumu kat iya gi ayam pasai godak me rasa adu iya no, lumu kat iya lumu tiye ne me jadi kena. Oh oh oh. Kaya mat. Tahu parak soda lah kat tahama me lumu kat iya no, okom. Ah, me ti. Rasa na iya soda buah ma. Oh ne. Deh api tau minari dekat tu nukim bagai tel ekali peti atau turun nak kota ni jadi peti dana badin deh. Deh api gie seri me jadi sambole hadu e lunu sudu lunu me ayam deh aku mau badala kerla negatte ada alut krame kerne nanda dana. Alut krame kerne me jadi badala dana bitera ya amount lunu awmiris. Amur tama dahan ni, ada nikan samaan ni fresh sambole kiri dera tama hadan deh. Kali miris lunu ambul, lokko mau dahan, lunu dahan ni ambul jati ambul warga dahan. Kali miris gam miris kudu lokko mau dahala kalau angkara lah dahana lunu itera kalau angkara net. Nette. Balam alur terada rahai tor. Tor aja deh. Kelan deh, honda terlatih kan ini. Mudah batu miri kalau ada kan? Kaleng kaleng beranak dahwa dahala mudah beda gandul. Kela hari kita rasanya apa nanti? Elend balon ni. Elend balon. Kela utur, me goda kuturan ni adalah samae me kar me jadi dahan, jadi peta dahan ni keli kapala. Tora malunat, balap malunat, mana demat? Kela uturan ni adalah samae dahan loh.
ඒක ගොඩක්ම ගින්දර දාලා බැරි මඩගින්නේ බෙද ගන්න ඕන. ඔව්. නැත්තම් කරවිලක් යනවා. අර අනිත් එක තමයි දැන් වෙන මොන හරි જાතියක් බදිනවනම් ඉස්සරින් මේ දේවල් ටික බෙද ගන්න ඕන මේ ඩාඩි බදින්න ඉස්සර නැත්තම් ඒ තෙල් වලින් ප්‍රයෝජනයක් ගන්න බෑ ලුණු රස වැඩි වෙනවනේ. ඒ තැල අයින් කරනවා ඒ බෙදයින් පස්සේ තෙල් අයින් කරන ලුණු වැඩි හින්දා. ඔව් ඔව්. දැන් මේ જાතිය ලුණු අමිස් ඔක්කොම අපි අම්මෝට දාන්න. අම්මෝට දාන නිසා අද මුලින්ම මාළුවක බෙද ගන්නවා. බෙද ගත්තා. ඔලන්ට පේනවා ඇති මේ තෙල උඩින් ලුණ ලුණ මතු වෙනවනේ. පේනවද? ජාඩි බදිනකොට වටේට ලුණු කරේ මතු වෙනවා. තාම මේ මාළු බැදිලා මදි ජාඩි දැම්මට බැදිලා මදි ටික වෙලාවක් බැදෙන්න ඕන හොඳට තෙල් රත් වෙලා හොඳට බැදෙන්න වෙට්ටුට වෙලාවක් යනවා. විනාඩි 10ක් විතර. අර රන්වන් පාට එන්න ඕන. පාට බැදෙන්න ඕන ඔව්. අපිට ඕන කරන්නේ මොන මොන දේවල්ද නැන්ද? අපිට දැන් ඕන කරනවා කටලුණු ග්‍රෑම් 100ක් විතර. ඔව්. ඒ කියන්නේ සීමෙන්ද මේ ක්‍රීමියට කපලා මේ අර බැදපු මේ ජාඩි වලටම කලවම් කරන්න ඕනේ. අවු මිරිස් ග්‍රෑම් 50ක් විතර. ඔව්. මේ මේ ගම්මිරිස් කුඩු විනාකිරි කෑලි මිරිස් ඒ ඕන කරන දේ දාන්න ඕනේ. දැන් මේ ලුණු සුද්ධ කරලා තියාගන්න යන මාළු ටික බැදෙනකම්, ජාඩි බැදෙනකම් තියාගන්න යන්නේ. තාම මදි. මදි නේ. තාම සුට්ටක් පාට වෙන්න ඕනේ. දැන් ඉතින් මේ ජයසාන්තත් ඉන්නවා. ජයසාන්තලා පිටිපස්සේ පොඩි ප්‍රොසෙසින් එකක් යනවා මේ ජාඩි බල ජාඩි මේ හදන සීන් එක. ඒකේ ක්‍රමවේදය අපි පොඩ්ඩක් එතනට ගිහිල්ලා බලමු. යා. ජාඩි දාන්න යන්නේ ජයසන්ත. අපිට පොඩි විස්තරයක් කියන්න ඕගාගේ මේ ජාඩි ප්‍රොසෙසින් එකේ මොකද්ද මේ දැන් වෙන්නේ කියලා. ඔව් දැන් මෙහෙමයි අපි මේ මේ බලයෝ බලපැටව. මේක අපි දැන් කපාගෙන ඇවිල්ලා තියෙන ලෙල්ලම ළඟ ඉඳලා ඊට පස්සේ මේකේ පොඩ්ඩක් මේ පොඩි බොක්කු ඉතුරු වෙනවා පොඩ්ඩක් කපන තැනදී. ඒක තමයි මේක අපි අයින් කරන්නේ. මෙයා මේ කරන්නේ ඒක තමයි. ක්ලීනින් ප්‍රොසෙස් එක නේ යන්නේ. ක්ලීනින් එක. පොඩි බොකු කැල්ලක් ඉතුරු වෙනවා මේකේ. ඒක අයින් කරනවා අපි. ඒක අයින් කරලා තමයි මේ වැඩේ හොදලා පිරිසිදු කරගන්නේ. දැන් සාමාන්‍යයෙන් බලජාඩි කිව්වොත් ඉතින් සුපිරි තමයි ඉතින් නේ. සුපිරි තමයි ඉතින්. බලජාඩි තමයි ගොඩක් අය මොකෙන් ඉල්ලන්නේ නේ. ඔව්. ඒ නිසා මේ ටිකේ ලොකු බලයෝ ටික අඩුයි. අඩුයි නේ. ඔව්. මිලත් ගන්න. ඒ නිසා මේ පොඩ්ඩක් මේ බලපැටව කියන්නේ හතරට වගේ කපන්න අපි කෑමට ගන්න සයිස් එක තියෙන්නේ. ඒක හතරට වගේ කපන සයිස් එක තමයි මේ. දැන් මේ පිසිඳු කරලා අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු ඊළඟට ඊළඟට කහ ගොරකා මාළු කොහොමද මික්ස් වෙලා එන්නේ කියලා. එහෙනම් තමයි කලවම දාගන්නේ. ලුණු සහ කහ නේ. ඉතින් ඊළඟට මේ විදිහට මාළු ටිකට ලුණු ගොරකා කහ ඔක්කොම අසුරුම් කරගත්තට පස්සේ උඩට කැතවරුණාට පස්සේ භාජන වලට ඇහුරුම් කරගන්න. මැටි භාජන වලට තමයි දාන්නේ. දාලා ඇහුරුම් කරලා මාස ගාණක්. ජයසන්ත කොච්චර කාලයක් වගේ තියාගන්න පුළුවන්ද? සාමාන්‍යයෙන් ඒ කියන්නේ හැදුනට පස්සේද අපි හැදුව දායින හැදුව දායින අවුරුද්දක් විතර තියාගන්න පුළුවන්. අවුරුද්දක් විතර තියාගන්න පුළුවන්. දැන් ජයසන්ත හදන ක්‍රමය අනුව ඔයා ව්‍යාපාරික විදිහටනේ හදන්නේ. සැහැණ ප්‍රමාණයක් හදනවා. මාස 6කට වැඩි අවුරුද්දක් ඇතුළත දිගටම අවුරුද්දක් වෙනකම් තියාගන්න පුළුවන් කියලා තමයි ජයසාන්ත කියන්නේ. ඒ කල්යන්න ඉතින් පදම සුපිරි තමයි. ජාඩි කියන්නේ වයින් වගේ තමයි. කල්යන්න තමයි මේකේ රස. දැන් තමයි ජාඩි මේ කෑලි කපලා දාපුවා බෙදලා ගන්න ගොඩ ගන්න යන්නේ. තෙලෙන් ගන්න යන්නේ දැන් තමයි. පදම හරිනේ. පදම හරි. මේ දන්නන් පාට තමයි බෙද ගන්න ඕනේ. මේ තියෙන ගොඩාක් අර වෙන්නේ නැතුව මේ ලස්සන පාටෙද්දි බෙදලා මේ තෙල් තාච්චියෙන් ගොඩට ගන්න ඕන.
පේනව නේද පාටේ ලස්සන මෙන්න මේ පාට එනකොට තමා පදම ගොඩක් කර වෙන්න නටු රන්නන් පාටල වගේ එනකොට ගන්නව ආ දැන් මේ තෙලෙන් බදලා ඉවරයි තෙල් සීරෙන් තමා මේ දාලා තියලා තියෙන්නේ දැන් ඕගොල්ලන්ට මෙතන පෙති දෙකේ පොඩ්ඩක් වගේ පෙවුනට මේක මේ අර මාළු කනවා වගේ මේ මාළු කනවා වගේ ගොඩක් කැවෙන්නේ මෙතනදී අර බත් පිඟානේ පැත්තකින් පොඩ්ඩක් තියාගෙන ලුණු දෙහි ඒ වගේ චට්නි ඒ වගේ දෙයක් කනවා වගේ ආහාර රුචිය වැඩි කරන කෑමක් තමයි ජාඩි කියන්නේ ඕගොල්ලෝ ඉතින් මේ වීඩියෝ බලපුවා ඒ දන්නවා මේ අලුතෙන් බලන අය මම මේ කියන්නේ ඉතින් මේ පුංචි පෙති දෙකෙන් සැහැන්න ප්‍රමාණයක් දවස් ගානකට කන්න පුළුවන් ප්‍රමාණයක් හදා ගන්න පුළුවන් දැන් අපි පොඩ්ඩක් ඔය නිමෙන්න තියලා මේ අඩු වැඩි ටික තමයි කපා ගන්න යන්නේ ලුණු අමු මිරිස් සියඹ ලැඹුල් ටික ලං කර ගන්න යන්නේ දැන් වැඩි බදින එකට තමයි සුදු ලුණු හරියන්නේ ඒ සම්බෝල දැන් අපි හදන්න යන්නේ අමුවට මේ අමු සම්බෝල සම්බෝල මේ බදලා තියෙන ජාඩි එක මාර සුවඳක් දෙන්නේ. ඒක බදලා අර හුලම් පාර එනකොට එන සුවඳ පිස්සු හැදෙනවා ඉතින්. නැන්ද දැන් ওই ලූණු, අවු මිරිස් එහෙම Tamanට කැමති ප්‍රමාණයට කපා ගන්න පුළුවන්. පුළුවන්. Tamanට කැමති නම් හූටියට, හීනියට, ලෑල්ලේ තිර ලියන්න ඒ විදිහට ලියලා ගන්න පුළුවන්. කොටුකොට සම්බෝලේට වගේ. මේ නැත්තම් ලොකුවට දාන්න කෑමට ගන්න අමුණු කැමති විදිහට කරගන්න පුළුවන්. නේ දැන් අද අපි මේ ප්‍රමාණයට තමයි කපා ගත්තේ. ඕගොල්ලන්ට කැමති විදියට කපා ගන්න පුළුවන්. කපා ගන්න පුළුවන්. තමගේ සයිස් එකක් තියෙනවා නම් ඒ විදියට මේ සියඹ ලැඹුල් දාලා මේ විනාකිරි චූට්ට වෙන්න දාලා කෑලි මිරිස් දාලා තමයි දැන් මේ සම්බෝල කලවම් කරන්න. කලවම් කරලා. සියඹල වල ඉස්ම තමයි දාගන්නේ. දාන්නේ ඔව්. ඒක සෝදලා අරගෙන ටික වෙන්න. කොහොම ජාඩියකට සියඹල දැම්මම තමයි එන්නේ ඒකේ අමුතුම ටේස්ට් එකනේ. ඊට පස්සේ මොනවද දාන්නේ අපි දැන් මේ ගම්මිරිස් කුඩු ටිකක් කෑලි මිරිස් ටිකක් අර වාදනයේට කලවම් කරන්න ඕන රයිට් ලුණු අමු මිරිස් තියෙන එකට සියඹ ලැබුල් ඒ ජාති ඔක්කොම කලවම් කරන්න ඕන ප්‍රමාණයට ටිකක් දාගත්තාම Tamanට ඕන කරන සැර ප්‍රමාණය අනුව දාගන්න පුළුවන් දැන් ගම්මිරිස් කුඩු දැම්ම විනාගිරි මේ දාන්න තියෙනවා දැන් මේ කෑලි මිරිස් තමයි දාන්න යන්නේ කලවම් කරන්න දැන් තුබුට්ටත් එතමනේ වගේ හිටින්ද විනාගිරි ටිකක් කලවම් කරපුවම හරියන ඊළඟට විනාගිරි විනාගිරි ටිකක් ගොඩාක්ම නේතු අපි දැන් ටිකක් කලවම් කරලා බැලුවයින් පස්සේ රස මදි නම් තව ටිකක් අපිට දාගන්න පුළුවන්. දාගන්න ඕනේ. ඔව්. ලුණු නෙමෙයි මේ ඇඹුල් විතරයි. ඔව් මේ ලුණු දෙමෙන්නේ නැහැ. ලුණු දාන්න ලුණු දාන්න. ජාඩිය ලුණු තියෙනවානේ. මේ සියම ලැඹුළු විනාකිරි රස මදි නම් තව චුට්ටක් කලවම් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි දැන් මේ තව ටිකක් කුඩාවට කපා ගන්න ඕන නම් එහෙම කපා ගන්න පුළුවන්. නැත්නම් අතින් කඩලා දාගන්න. ඔව් අතින් කඩන්නත් පුළුවන්. නැත්නම් ටිකක් කුඩා වෙන්න අතින් කුඩු කරලා එහෙමත් ගන්න පුළුවන්. දාගන්නත් පුළුවන් නේ. දැන් සම්බෝලෙටනේ ගන්න. ඔව් අතින් කුඩු කරලා දාගමු නේ නැන්ද. අතින් කුඩු කරලා දාගත්තත් හොඳයි. මේ වගේ අතින් කුඩු කරලා කෑලි කෑලි වලට කඩා ගන්නත් පුළුවන්. ඕන්න ඉතින් පීයෙන් කපා ගන්නත් පුළුවන්. නමුත් අතින් කරාම අර පොඩ්ඩක් අර කැඩිලා කැඩිලා එන හින්දා ඒක අමුතු රසක් එනවා නේ. අතින් කලවම් කරගත්තත් හොඳයි ඉතින්. ඔව් එහෙම කරගත්තාම රහට හදා ගන්න පුළුවන් ලුණු ඇඹුල් මදි නම් මේ ඇඹුල් ටික දාලා ලුණු දාන්නේ නැහැ අර අපි වචනේ ලුණු ඇඹුල් කිව්වට ලුණු දාන්නේ නැහැ ලුණු කලවම් වෙන්නෙම නැහැ මේ ජාඩිවල ලුණු තියෙන නිසා මේ ඇඹුල් තමයි කලවම් වෙන්නේ අනිත් අවු මිරිස් ලුණු පොඩි වෙන්න කෑලි වලට කඩාගෙන මේ දැන් ලුණු අවු මිරිස් ඇඹුල් ජාති ඔක්කොම කලවම් කරන්නයි යන්නේ දැන් මේ මැටි භාජනය තමයි හොඳ ඒක රහත් තියෙනවා මැටි භාජනේ හදපුවම මේ දැන් කලවම් කරලා මේ බෙදපුව දාගෙන මෙහෙම ටිකක් පුඩා වෙන්න කඩාගෙන ලුණු අමු මිරිස් ඇමුල් ජාති ඔක්කොම කලවම් කරන්නයි යන්නේ
kudu wenna taramata rasay ne rasay ena ho ekay ma athin tantiya podi karanna gatte ara kæli wage tiyeddi me rasa madi kudu unoth tama arahata tiyenne e wage ma ara lunuth mekata dala hondara kalawam karanno deke ekata kalawam wenna dala kalawam karanno katu thiyenawana iwat karaganna o katu ek katuwak wage thora maalura katu ne meda kattak tama tiyenne eka ayin kæluwa den sæhana widiyata kudu una deng api deng me dar kapa gatu lunu awmiris embul warga seerama mekata kalawam karanna yanne gam miris kudu winakiri lunu me embul lunu nathuwa den kalawam karanna menna oy wage podi karaganna ona ne me tiyenne lassanata tiyenne kudu karala godak karawenna badinna honda ne tikak ara rannan paatarala e lassana paatara thama beda ganna one godak karunu thin eke rasa adu wenawa o ne me tiyenne lassana paata ඔයි බලන්නකෝ ඊළඟට ඉතින් කලවම් කරගන්න තියෙන්නේ නේ ඊළඟට මේ භාජනයේ තියෙන මේ ලුණු අමිරිස් ඔක්කොම ටිකක් ලොකුවටයි කැපුවේ දැන් ගෙදර කට්ටියට හදා ගන්නම් මේ පොඩි අයට හැපලා කන්න බෑ වගේ හිතෙනවා නම් අමිරිස් චූටියර හොඳට ලියලා මේ ගොටුකොළ සම්බෝලේට වගේ පොඩි වෙන්න ලියලා මේ මේ භාජනයට කලවම් කරගන්න පුළුවන් දැන් අපි මේ කලවම් කරපු සේරම දාන්නයි යන්නේ ඇට ඉවත් කරලා මේ දෙහිය මුල් ටික දාලා කලවම් කරගමු හරියට වා මරු සුවඳක් එන්නේ ආ දැන් හරිනේ දැන් හරි නැයිතින් අපි ජාඩි සම්බෝලේ හදලා ඉවරයි. දැන් කැමරේ ගන්න විතරයි සුපිරි සුවඳක් තියෙන්නේ. දැන් ඉතින් බත් එකක් තමයි අවශ්‍ය වෙන්නේ. එහෙනම් නැන්දටත් ගොඩක් ස්තුතියි. අපිට හැමදාම ජාඩි ආහාර වේලක් පිළියෙල කරගන්න විදිය කියලා දෙනවට. එහෙනම් ඔබ ඔබතුමියට ගොඩක් ස්තුතියි. ස්තුතියි ජේස්පීට. පහකටතර කලින් තමයි මේක පටන් ගත්තේ මගේ වීඩියෝ කලින් කරලා තිනවා විශ්ව ටීවී ළමිස් සහෝදරයා ඉතින් ඇත්තට දැන් ටිකක් මම ලොකුවට මේක කරගෙන යනවා ඉතින් සතුටුයි ඇත්තටම ළමිස්ගේ YouTube channel එක හරහා තමයි මේක මට මෙච්චර දුරට ප්‍රොමෝට් කරගන්න එතකොට ලංකාවේ වටේම ඉන්න අයට මේක දකින්න මේ ජාඩි කියන්නේ මොකද්ද කියන එක දැනගන්න මේ ලැබුණේ ඒ වගේම ඉතින් මටත් දැන් ආර්ථිකයට ලොකු හයියක් වේගෙන එන්නේ දැන් මට ටිකක් දැන් මේක වැඩි වැඩියෙන් හෝල්සෙල් වගේ දෙන්න දැන් මේක කරගෙන යනවා ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ මේ විශ්ව ටීවී නාලිකාවේ ඉන්න ප්‍රේක්ෂකයෝ ඒගොල්ලෝ මේ ඇත්තටම මට ලොකු සපෝට් එකක් දෙනවා ඉතින් ඒ වගේම ගත්ත අය අරගෙන හොඳයි කියලා ඒ වගේම මේ කමෙන්ට් කරනවා ඒ වගේම මේ මට යාළුවෙක් ඉන්නවා මේ ඉෂටිවේ මඳුරගත්ත මේ ස්විස්තරලන්තේ සුදත් කියලා. ඉතින් ඔහු ලංකාවට මේ ළඟදී ආවා. ආවා මාවත් බලන්න ආවා මෙහෙට. ඉතින් හරි ඒ වගේ ගොඩක් අය තව ඉන්නවා මතක් කරන්න. ඉතින් නම් මතක වුණා නම් සමා වෙන්න ඕනේ. ඉතින් ඇත්තටම ලොකු හයියක් මට. ඉතින් ස්තුතිවන්ත වෙනවා ඉෂටිවේට මගේ ව්‍යාපාරය දියුණු කරගන්න හයියක් උනේ එකට. ඔන්න ඉතින් අද අපි ජාඩි ජයලාගේ ගෙදර ඇවිල්ලා ජාඩි ජයලාගේ අම්මට කියලා සුපිරිම සුපිරි ජාඩි සම්බෝලයක් හදාගත්තා ෂෙනික හදාගන්න පුළුවන් ජාඩි සම්බෝලයක්. ඉතින් ඔන්න ඕගොල්ලන්ට තියෙන්නේ කැමති අයට ජාඩි ආහාරයට ගන්න කැමති අය ඉන්නවනම් ජයසාන්තට කෝල් එකක් දෙන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ජයසාන්තගේ හැම වීඩියෝ එකක්ම ඕගොල්ලන්ට ප්ලේලිස්ට් එක මම දාන්න. කැමති කෙනෙකුට ඒක බලන්න පුළුවන්. ඒ වගේම ජයසාන්තව කන්ටැක්ට් කරගන්න නම්බර් එක මම දාන්න. ඔන්න එහෙනම් පේනවා නේද?
ඉන්දගේ ජාඩි ජයසාන්තගේ අම්මා හදපු සුපිරිම සුපිරි ජාඩි සම්බෝලේ රස බලන්න නැතුව ඉන්න පුළුවන්ද මේක අලා බලමු බලන්න ඉතින් කියන්න වචන නැහැ බත් එකක් බෙදලා දුන්නා නම් වග කියන්න පුළුවන් දෙතුන් පාර සුපිරිම තමයි නම් හිතෙන්නේ ජාඩි සම්බෝල එනවනේ ඉතින් එන විශ්ව දීප නාලිකාවේ තවත් මෙවන් හරවර රසවත් වීඩියෝකින් යලිත් දවසක එන ඔබ සැමට ජයෙන් ජයම වේවා.